super reason මතත් ආයිබෝන් කියලා පිළිගන්නවා මෙන්න මේ ටීචර් ශ්‍රී ලංකා අපේ පුංජිම YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට අරන් එන්නේ හිතුවේ. ඔයගේ Dialog phone brand hot broadband router එකේ data balance එක check කරගන්න ඒ වගේම යන්නේ අපි දුරකට අතිය දුරකථනයේ භාවිත කරන්නේ එක හසුරව ගන්න කියන එකට account එක recharge කරන්න පවා අපේ මෙන්න මේ දුරකථනයේ භාවිත කරලා අපිට කරන්න පුළුවන් trick එකක් ගන්න. ඉතින් වීඩියෝ එකට යන කලින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් තමයි අපේ YouTube channel subscribe කරන්න තියෙන්නේ. අනිවාර්යෙන් subscribe කරලා bell notification එකත් ඕල් දාලා තියන්න. මොකද අපි මෙන්න මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් මෙන්න මේ bell notification එකත් ඕල් දාලා තියාගත්තොත් මේ වැඩි කතා නැතුව අපි දැන් යමු මොකද්ද මෙන්න මේ Dialog hot broadband router එකේ data check කරගන්න ආකාරය ඒ වගේ මෙන්න එක recharge account එක recharge කරගන්නේ කොහොමද කියලා ඉතින් වැඩි කතා නැතුව අපි දැන් බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ Dialog hot broadband router එකේ data usage එක check කරගන්න කලින් ඔයාලන්ට තව කාරණා මතක් කරන්න තියෙනවා. ඔයාලන්ට මෙන්න මේ Dialog router එකට අපි මෙන්න මේ phone එකට දාන 119 එම නැත්නම් 59 කාඩ් උනත් මේකට දාගන්න පුළුවන්. මේ දාගන්න ආකාරයත් අද වීඩියෝ එකේ මම ඔයාලට අරන් එනවා. ඉතින් මේ Dialog එකෙන් ඔයාලා අපිට පාස්වර්ඩ් සඳහා මෙන්න මේ අපි එදිනදා භාවිත කරන මෙන්න මේ කාඩ් මෙන්න මේ router එකටත් දාගන්න අවස්ථාව සලසා දීලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද අනේ කාඩ් අපේ router එකට දාගන්නේ වගේ මෙන්න මේ data usage එක check කරගන්නේ අනේ service එකට. ඉතින් අද වීඩියෝ එක අඩංගු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඉස්සල්ලාම යන්න ඕනි ඔයගොල්ලන්ගේ dial pad එකට. ඔයගොල්ලන්ට මෙන්න මේ වැඩේ කරගෙන අනිවාර්යෙන් Dialog sim එකක් තියෙන්න ඕනි. ඔයගොල්ලෝ ඊට පස්සේ dial pad එකට ගිහලා ඔයගොල්ලෝ ගහ ගන්න ඕනේ #678 ඊට පස්සේ ඔයගොල්ලන්ගේ call ගන්න විදිහට මෙන්න මෙහෙම යන්න ඕනේ. එතකොට කෝඩ් එක රනින් වෙනවා. ඒ වගේම please wait කියලා අපිට පොඩි message එකකුත් එනවා. මෙන්න මෙහෙම ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් දෙන්න ඕනේ number 5 එකනේ home broadband කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේක send කරන්න ඕනේ. ඊට පස්සේ මෙතනට ඔයගොල්ලන්ගේ home broadband number එක දෙන්න ඕනේ. Dialog home broadband number එක මෙහෙම number එක දුන්නාට පස්සේ send කරන්න ඕනේ. send කරාට පස්සේ ඔයගොල්ලන්ට තවත් මෙන්න මේ වගේ option ටිකක් බලා ගන්න පුළුවන්. ඒක පළවෙනි විදිහට ඔයාලට පුළුවන් check balance, ඒ වගේම recharge account, active data plan, ඒ වගේම deactive automatic data plan මෙන්න මේ වගේ option ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මෙන්න මේ data balance එකෙන් නැත්නම් අපේ account එකේ balance එක කොහොමද check කරගන්නේ. ඊට පස්සේ ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ check balance කියන එක දීලා ගන්නේ අංක number එක දීලා send කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙහෙම option එකක් එනවා credit balance, data balance, ඒ වගේම unlimited pack status check, ඒ වගේ voice balance මෙන්න මේ option ටිකක් එනවා. අපිට data balance එක මේ අවස්ථාවේ බලන්න ඕනේ number 2 දෙන්න ඕනේ. ඒ වගේම අපිට credit balance එක බලා ගන්න ඕනේ number 1 දෙන්න ඕනේ. ඉතින් මම මෙතන data balance එක check කරගෙන number 2 දීලා send කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ message එකක් එනවා you have 0GB anytime and 0GB night time bonus. ඔන්න message එකක් කරන මෙන්න මේ වගේ අපිට අවශ්‍ය ඒ කියන්නේ අපේ account එකේ තියෙන data ප්‍රමාණය මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන credit balance එක බැලුවොත් එහෙම මෙතනින් back වෙන්න ඕන නම් ඔයගොල්ලෝ අනුමක දීලා send කරගන්න. ඊට පස්සේ back වෙන ඔටෝම ඊට පස්සේ මෙතන අපිට credit balance එක බලා ගන්න ඕන. මෙතන number 1 දීලා send කරන්න ඕන. ඊට පස්සේ මොකද බලා ගන්න පුළුවන් අපේ credit balance එක නෝ you have rupees 18යි 752ක් ආවා කියලා ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒ කියන්නේ අපේ account එකේ 18ක් තියෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. ඒ වගේම මෙතනින් back වෙන්න පුළුවන් 91 දීලා. ඒ වගේම මෙතනින් මම back වෙනවා. ඊළඟට අපි බලමු මෙන්න මේකට account එක recharge කරගන්නේ කොහොමද කියලා. ඕනේ ඒගොල්ලන්ට account එක recharge කරගන්න ඕන. ඕගොල්ලෝ මෙන්න මෙතන option 2 දෙන එක recharge account කියන එක දෙන්න. ඊට පස්සේ ඒක send කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ඔයගොල්ලන්ගේ card එකේ pin number එක මෙතන ඇතුළත් කරන්න පුළුවන්. එන්නේ pin number එක මේකට ඇතුළත් කරාට පස්සේ send කරාම අපේ account එක automatically මෙන්න මේක විදිහට මේක පෙන්වනවා. මම incorrect pin එකක් දුන්නේ. ඒ නිසා මෙතන පෙන්වනවා incorrect pin කියලා. ඔයගොල්ලන්ගේ account එක automatically charge වෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඔයගොල්ලන්ගේ credit එහෙම නැත්නම් data card එක 110 මේ 150 ඔන්න ඔය 59 card එකේ pin number මෙතන තියලා අපිට පුළුවන් මෙන්න මේක හරහා account එක recharge කරගන්න. ඒ වගේම අපිට පුළුවන් දැන් අපේ ගාව credit එහෙම නැත්නම් data නෙමෙයි අපි ගාමුන් නිකන් සල්ලි credit තියලා නම් අපිට පුළුවන් අනේව data විදිහට හරව ගන්න. ඒකට කරන්න ඕන ඔයගොල්ලෝ මෙතන option 3 දෙන්න ඕනේ. ඒ කියන්නේ active data plan. ඒක දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් automatic මෙන්න මේ package ටිකක් තියෙනවා 3 days package. ඒ වගේම unlimited data package. ඔන්න ඔය option ටිකක් තියෙනවා. මම number 1 දෙන්නම්. send කරාට පස්සේ මම බලන්න daily package, weekly package, ඒ වගේම monthly package කියලා option තුනක් තියෙනවා. එතනින් මම මෙහෙම daily package එක දෙන්නම්. ඒවන බලාගන්න මෙතන
MB 500ක් සහ නයිට් ටයිම් MB 500ක් මේ රුපියල් 30කට ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ඔප්ෂන් ටිකක් තියෙනවා. මේක ඇක්ටිව් කරන්න මෙතන ඇක්ටිව් කෙනෙක් දීලා මෙතන ඇක්ටිව් කෙනෙක් නම්බර් 1 ඇක්ටිව් දීලා සෙන්ඩ් කරන්න පුළුවන්. ඒකට මේක අපේ account එකේ කියන්නේ Dialog home broadband router එකේ මේක ඇක්ටිවේට් වෙනවා. ඒ වගේම මෙතන next දීලා ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේ මගේ රුපියල් 30ක් නැති හින්දා මේක ඇක්ටිව් කරන්න බෑ කියලා ඒගොල්ලෝ කියනවා. ඒක නිසා මම මෙතනින් බෑක් වෙනවා. ඉතින් මෙන්න මේ ඔප්ෂන් තුන හරහා අපිට පුළුවන් අපේ home broadband එක එහෙම නැත්නම් Dialog router එකේ මෙන්න මේ දුරකථනය මගේ හසුරුව ගන්න. ඒ වගේම අපිට පුළුවන් මෙන්න මේ දුරකථනයේ ඔයගොල්ලෝ ගාව Dialog sim එකක් නැත්තම් ඔයාලට පුළුවන් මෙන්න මේ My Dialog app එක හරහා මෙන්න මේ account එකේ කියන්නේ මෙන්න මේ My Dialog app එකට අනේ home broadband number එක මෙතනින් add කරගෙන අපිට පුළුවන් මෙන්න මේක කරගන්න. ඒකද ඉතින් මේ අවස්ථාවේ මම කියා දෙන්න යන්නේ නැහැ. මොකද මම අන්න ඒක සඳහා වෙනම වීඩියෝක් කරන් එන්නම්. ඉතින් අදට මගේ වීඩියෝ එක අවසానයි. ඉතින් අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ඉතින් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. මොකද මෙන්න මේ වගේ අපිට වැදගත් වීඩියෝස් දාපු ගමන් බලා ගන්න ඕන නම් අපේ channel එක නැවතත් මතක් කරනවා subscribe කරලා bell notification එකත් ඕල් දාලා එකතු වෙන්න.